මිනාසන් කොනිචිවා. ඉතින් අද අපි මේ සූදානම් වෙන්නේ ජපන් භාෂාවේ තියෙන නිපාත පද ගැන කතා කරන්න. අද අපි කතා කරන්නේ වා නිපාත පදය ගැන. වා නිපාත පදය ගැන. හරි. වා නිපාත පදය කොහොමද වාක්‍යයකට ගන්නෙ කියලා තමයි අපි කතා කරන්නේ. හරි. වා නිපාත පදය ජපන් භාෂාවේ වාක්‍යවල උක්තයට තමයි ගොඩක් වෙලාවට භාවිතා කරන්නේ. හරි. අපි බලමු කොහොමද වාක්‍යයකට භාවිතා කරන්නේ කියලා. හරි. හහ වා සෙන්සෙයි දෙස්. හහා වා සෙන්සෙයි දෙස්. අම්මා ගුරුවරයෙක්. අම්මා ගුරුවරයෙක්. එතකොට වාක්‍ය උක්තය වෙලා තියෙන්නේ වා නිපාත පදය. හරි. තව වාක්‍යයක් අපි බලමු. තොමෝදචි වා ගකුසෙයි දෙස්. තොමොදචි. තොමොදචි කියන්නේ යාළුවාට. යාළුවා ශිෂ්‍යයෙක්. ගකුසෙයි කියන්නේ ශිෂ්‍යයාට නේ. තොමොදචි වා ගකුසෙයි දෙස්. හරි. අපි දැන් තව වාක්‍යයක් බලමු. ඊළඟ වාක්‍යය තමයි චිචි වා චිචි වා ඉෂා දෙස්. චිචි වා ඉෂා දෙස්. තාත්තා ඩොක්ටර් කෙනෙක්. චිචි වා ඉෂා දෙස්. හරි. එතකොට මේ වාක්‍යය උක්තය වෙන්නේ චිචි තාත්තා නේ. එතකොට වා නිපාත පදය ඇවිල්ලා තියෙන්නේ වාක්‍යයක උක්තයට. දැන් ඔයගලන්ට සාමාන්‍යයෙන් දැනුමක් ලැබුණා කියලා හිතෙනවා වා නිපාත පදය ගැන. හරි. මේ විදිහේ වීඩියෝ එකකින් අපි ආයෙත් හමු වෙමු. සයනාරා.